fills two cosmic skies. We're here to win, no compromise. Streaming the grind, every win we celebrate. Building a community, it's never too late. Subs and likes, yeah, the channel's on fire. Mesty Bro's a name that you all admire. Mesty Bro, we rise, we slay. Gamers unite, let's own the day. From battlefields to cosmic skies, we're here to win, no compromise. No compromise. Streaming the grind, every win we celebrate. Building the community, it's never too late. Subs and likes, yeah, the channel's on fire. Mesty Bro's the name that you all admire. Power-ups to slay, gamers unite, let's own the day. From battlefields to cosmic skies, we're here to win, no compromise. Mesty Bro, we rise, we slay. Gamers unite, let's own the day. From battlefields to cosmic skies, we're here to win, no compromise. No compromise. No compromise. No compromise. No compromise. Welcome to the zone. It's Mesty Bro. Dropping fire moves. Watch my skills glow. Level up the game. Yeah, I'm in control. Victory's the mission, that's the only goal. MC Pro, we rise, we slay. Gamers unite, let's own the day. From battlefields to cosmic skies, we're here to win, no compromise. No compromise. No compromise. No compromise. Welcome to the zone. Welcome to the zone. It's Mesty Bro. Dropping fire moves, watch my skills glow. Level up the game, yeah, I'm in control. Victory's the mission, that's the only goal. Mesty Bro, we rise, we slay. Gamers unite, let's own the day. From battlefields to cosmic skies, we're here to win, no compromise. Power up stacked, I'm ready to strike. Sniping through the chaos, sharp as a spike. Yo people, Whether it's Fortnite or a Call of Duty fight, Mesty Bro shines like a beacon of light. Streaming the grind, region first ඉන්නේ සෙල්ලන්න යන් ගේම් එක පැත්තට යන් region විතරයි අද region විතරයි අපි හතර දෙනා තමයි top 4 ඉන්නවා. top 4 ඉන්නේ මොකද වෙන්නේ සුබ වේවා කට්ටියටම හයි හයි අයිබුවන් ජෙස්ට් ගැම්ම සැන්ටා region first මචං ඉසි වැටි ඊයේ ගහපු විදිහ අපිනේ දැක්කේ කියලාත් දාලා තියෙනවා උඹ ඊයේ කොහෙද දැක්කේ කියන්කෝ ඊයේ ගහපු විදිහ දන්නේ මායි රූබී විතරයි ඊයේ ගහපුවා වෙන්නේ නැහැ අද ගහන්නේ වෙන්නේ නැහැ. සත් රස්තා මොකද වෙන්නේ සදා good morning hi welcome to stream මයිෂා welcome to stream අඩෝ බලන් ඉන්න සෙට් එක ලයික් කරමු බලන් ඉන්න සෙට් එක ලයික් කරමු මයිෂා කොල්ල සෙට් එක ලයික් වෙන්න ඕනේ ඒ නෙමෙයිද අම්මට නෙමෙයි අපෝ ඒ නෙමෙයිද ඔයද මං කොන්ජි ගහන්නේ අනේ බා ලයිව් එක දැම්මා විතරයි බා ඩවුන් එක උඹලට ලයිව් එක දාන්න කලින් උඹලට කියන්නේ හෙඩ් විතරයි දැන් මං ඕෆ් කරා මේ අරුට වැදිලා ටිකක් ගහපන්කෝ ඊ ජරා ගන්න එක හරියන්නේ නැහැ බා කැපියන්නේ පුංජා වාණි කැපියන් යූ බලන් ඉන්නේ කොහෙද බං අයූ බලන් ඉන්න දැන්නේ ලයිව් එක දැම්මේ නෑ අපි region first නේ ඒකයි region first ඉන්න ඒක නිසා
මටත් අමුතුනේ මම ඒක රීජන් තමයි. ෆෙස්ට් කියලා. අම්මට සිරි අරුන් පන්නනවා උඹ. රූබි. ඒ කොහොමද? මීටවට ජය සීමා බෝ සමිඳු පිහිටයි. මීට යන්න. රුබිය මම අරුන් එනවා ලුවන් දෙපස්. නෑ නෑ අරුන් එනවා. සිරාවටම අරුන් ආවා. රුබිය ඉවරයි මෙතනද? පළවෙනි සෙට් එක ලයික් කරමු පොඩියා. මාව ගිල්ඩ් එකටත් ගන්න කියලා දාලා දෙනවා. මං ගැහුවපන් දැන් රීජන් ෆෙස්ට් ඉන්නේ මගේ බොරු. සිරාවටම රීජන් ගහමුද කියලා දාලා දෙනවා. ගහන ගමන් රුබිය ඉන්නේ. ගහන ගමන් ඉන්නේ මේ පාර රීජන්. මේ පාර රීජන් මත. මේ හරුන් දෙන්න වල්ලාංකෝ මට නම් ෂුවර්ම නෑ. අරුට හන්ට උත්තර. බලයින සෙට් එක ලයික් කරමු මයිෂා. බලයින සෙට් එක ලයික් කරමු. රුබි කොයින්ද සියල්ලා ඉතින්. ඉතින් මම මෙහෙ එක දාන්නම් පුළුවන් ආන. කියලා කිව්වා. දාන්න කලින් කොල්ලෝ කියලා. රුබි නම් BS අපි යනවා. මේ රූබියා මෙහෙන් අල්ලගත්තයි. මැරෙනවා නම් මැරියා. අම්ම කොන්ජ මෙතන ඒක ඉන්නවා කියා. මේ බුක්කන බාරේ කියනවා කියන්නේ. මැරෙනවා නම් දැම්ම මැරියන් ඈ. පදයක්. මේකෙන් වත් අපි මරන්න අමාරු. ඉල ඕක ගහලා රීජන් ගැහුවා කිව්ද යකෝ රීජන් ඉන්නේ ගහන්න දෙයක් නැහැ රීජන් එක කිව්වහම ආයි රීජන්ද ගහන්න කියලා අහනවා රීජන් ෆෙස්ට් මචං රීජන් ෆෙස්ට් ලා මොනවාද මේ අහන hina යන ප්‍රශ්න රීජන් ෆෙස්ට් එකකින් ඕක ගැහුවම රීජන්ද කියලා අහන්න එපා මේ උඹට ලංගාන ගන්න කරන්නේ කොන්ජ. කට්ටි ෂෙයා කරමු මයිෂා කට්ටි ෂෙයා කරමු පොට්ටක් ID දාන්න ID ඉතින් මං ගාව නෑනේ ඔය ගිල්ඩ් එකට එන කට්ටිය ඔය සැන්ටා ඉන්නවා මචං ඔයාලට පුළුවන් මේ ගිල්ඩ් එකට එන්න ඔය ලීඩර් කාර්යය ඉන්නේ ඔය කට්ටිය ID දාන්න ඔකට මේ ඔක රික්වෙස්ට් එකක් දාලා බලව ගනි ඔය රැන්ග්ලර්ස් එකට එන සෙට් එක මචං මැසේජ් එකක් දාන්න ඔය තනි එහෙම තනි තීරණ වලට ගන්න බෑ. එහෙම සීන් නාලා එහෙම එකක් ගන්නේ. එහෙම සීන් එකක් තියෙනවා තමයි එදා එහෙම ඩවුන් වුණා. ගේම් එකේ පින් එක වැඩුණා හැබැයි ලයිව් එකේ නම් පින් එක හොඳයි ඇත්තට තනි තීරණ වලට නම් ගන්න බෑ ඒක වෙනම කතාවක් අඩෝ කොල්ල සෙට් එක ෂෙයා පාරක් ගහමුද රීජන් ෆස්ට් බං ඉතින් මේ ඊසි බං කිල් 10යි බං මගේ ටොප් ලෙවල්. යකෝ මගේම කිල් 15ක් මන් දාලා මම කිල් 15ක් දාලා ඉන්දුව බ්ලර් වෙලා බං පොඩ්ඩක් ඉන්දුව බ්ලර් වෙලා අම්මෝ ඒක. මේ මට මං මේක බං ඉතාම පාසු ක්‍රීඩාවක් බං හරිද කියනවා රෑ වෙන්න කලින් රීජන් අල්ලනවා ලොවෙත් පෑ වෙන්න කලින් නෙමෙයි දැන් තමයි රීජන් තමයි ඔව් ඒකනේ මම 10 මම දෙක බා. මම රෑ වෙන්න බොරු කියන්නේ ඔබ ඩයමන්ඩ් නේ මේ ඩයමන්ඩ් එකේ කියනවා රීජන් ලු බොයිස් මේ බලහන් ඉතින් මේ මෝඩයා මොංගලෙන් අනේ අනේ මේ ඕවට නම් එන්න එපා. ඌවට එන්න එපා කියන්නේ උඹ ඒ ඩයමන්ඩ් රුබි 5 වෙපන් එක දීපා. ඩයමන්ඩ් 5 එක කොහොම රීජන් ගහන්නේ වෙපන් ඒවා. එහෙම ආ නෑ නෑ නටන්න බින් බින් බින්. බලකින සෙට් එක ලයික් මේ මු බොරු කියනවා බොයිස් රීජන් ගහපු මටත් එක්ක ලැජ්ජයි ඕ රීජන් දෙක ඒ කියන්නේ මම තමයි රීජන් දෙක දෙක බා. රීජන් දෙක තෝ ඩයමන්ඩ් 5 එකෙන්ද ගැහුවේ නැත්තම් ඒ බාග්ගල තියෙන පිස්සු කාරත් අක්කලා දෙන්නේ අන්නේ බග්ගලා බම් මගේ බග්ගලා. ගරීනගේ දෝලේ උලගේ ට්‍රක් බග් වෙලා පයින් නේද? නෑ අපි නම් බග් වෙලා නෑ ඉතින් පෙන්නන්නේ නෑ නුඹලා. මේ දැන් වෝල් වෙන්නේ බම් මේ. ඕල් වෙනවා බාග්ගෙන්න කරන්නේ කොල්ලෝ. ඕවර දැන් ඉස්සර තිබි බං එනිමි ඉන්න තැන පෙන්න රේඩාර් තියෙන්නේ. එන මින්න තන පෙන්න රේඩාර් තියෙනවා ඉතින් ඉවෙන් දැන් වෝල් බං එන්නේ. ඕල් වෙනවා ඒ මොකක්ද දේසියෙ ඒකට ගැහුවාම අර වෝල් තියෙන කට්ටේ පිරෙනවා බං. ඵලයන්ක බොරු කියන්නේද ඇත්ත. බොරුවට බං කිව්වේ.
ඒ ඇයි යුනිට් බන් තියෙන ගමයි දැන් UMP පින් කරේ ගියහන්කෝ මම කරන නිසා පොඩ්ඩක් තියපන් ඔබ මෙතනත් එකක් තියෙනවා හැබැයි වැඩක් නෑ බා MGM මම එකතු කරේ නෑ බා බලා ගහන්නේ ස්කින් දාලා බං ගහන්නේ ඵලයන් ස්කින් නැතුව මේ ජනා මේ ඒ ලෙවල් නේද බං ඔව් ඒ ලෙවල් නේද මොනවද ස්කිප් මොනේ කරා කරන්නේ මං ස්කිප් කරා ඒ ලෙවල් තියෙන එක නෙක්ස්ට් ඊයර් එකට ස්කිප් කරලා දැන් මේකේ රීජන් ගහනවද උඹ රීජන් නම්බර් 1 රීජන් නම්බර් 1 ඉතින් ලයික් කරමු මචං ඊයේ මේ රෑ ජනත් ගැහුවා නම් ජනත් වදිනවා නේද බං ඒක අනා වෙලාවට හිටියේ නැති බං බුට්ටු එක හොඳ ගහන්නත් ළමෙක් බෑ කියලා ඉන්නවා බුට්ටු එක ගහන්නත් බෑනේ ඔව් ගහන්නේ නෑනේ බං කොහොම යන්නේ මේ අර වෙන්නේ නැද්ද ඩැමේජ් 24යි මොනවාද ඩැමේජ් 24යි යකෝ ඔය වෙද්දි අපි කිල් 24ක් දාලා ඔව් දැන් බලන්න දැනටම 10යි අරුගේ 8යි ඔව් එකෙක් බහිනවා මේ මට ටික්ස් කියලා දෙන්න බැයිද ඔයගොල්ලෝ ගහපන් මේ එනිමි ඉන්නවා ඒක තමයි උට ඉන්න දෙන්න බෑ මේ එනිමි ඉන්නවා ගහපන් දැන් බෑස් එකක් ඈ මේ යට ඉන්නේ යට පොතෙන්ටද බැස්සේ පොඩ්ඩක් මාක් කරා ඕකම උඩට ඕකම වහලේ උඩට ටීම් බහී මචං ආනේ මෙතන අතන ඉන්නේ නරුගේ කලිනවා අර රීජන් අනේ පස් ගන්න බා. හම්බෙන්නේ බෑ මොනවාද බං දැන් මේ ජරා ගන්න එක හරියන්නේ නෑ ඔයි කරාෆල් මගුලක් මං ගත්තා වින්චෙස්ටර් එක නේද කරාෆල් ලැබ්බා මෙලෝ රහන්නේ උඩ ගත්තා නන්ද කරන වදිනවා කරාෆල් එක සෙට් වෙන්නේ නෑ බා යබා කඩ වදිනවා කියලා හිතුවා නම් ගන්නෙත් නෑ පණ්ඩව සිරාවට වෙනවා කියලා තා පොඩ්ඩේ මාත් ඩවුන් වෙනවා බා එතන ඉන්නත් තව අයියේ PC version mouse එක lock වෙන්නේ නෑනේ ඒ මොකක්ද මේ scene එක මචං මොකක්ද ඔබට PC ඉන්න. version ඔය කොහෙද ඉන්නේ මාක් ඔය කරා ඔයකට ෆයිල් එකක් දාන්න ඕනලු බා ඒකට ෆයිල් එකක් දානවනේ PC version එක blue stack එකට නෙමෙයිද ගත්තේ කොල්ලෝ බ්ලූ ස්ටෑක් එකේ තමයි ෆයිල් එකක් දාන්න ෆයිල් දාන්න ඕනේ නෑ ඔබ දන්න කෙනෙක් බලන්නේ ඕනේ අලුත් අප්ඩේට් එක බා මේ ජීවා කිව්වේ මම මතකයි ඒකට Take down. Your team's absolutely on fire. මොනවාද බං මු කිල්ලුස්සනා බං මු කිල්ලුස්සනා බං මු හරියන්නේ නෑ ඉල්ලිස්සෙන උට ගෙවුව තටම උඩින් බයින ගාන්න එක පැත්තට උඩින් බැස්සා මු හරියන්නේ නෑ මු හරියන්නේ නෑ යනා උඹ මාක් වුණා ඉල්ලිස්සෙන උට තටමල අර ගෙවුවේ කිල්ලුස්සලා තටමලා ගැහුවලු ලයිව් එක බලහන්කෝ යන්න මොනවාට වදිනවද ඒ ඇතියන්ත ස්කාර් එක සෙට් වුණා මට අර බඩුවක් බිමට වැටෙනවා මොනවාද කවුද එනිමියා ගහපන් ඉතින් නෙමෙයි යන්න පදයන් කරා නෑ ඌ මට මේව නෑ බා Monstrous. බොරු බොරු කියන්නේ බෑ හරියට එනමියා හොඳට ඕකට ගහපන් බං ඔහෙ ඉන්නේ නම්බර් 2 ජනා බිමට පැන්න බං බොරුවට ඔන්න ජනා ඔය අර මේ ඉලත් පැන්නුව බං ඉල පැන්නුම් බේට දෙක ඒ අරුන්ට යම අරුන්ට ගහනවා අරූට කිල්ල එක අයියෝ ඔය ඇතුළට අපි කාට එක ගන්න එක ඇතුලේ කාට වැදලා පැන්න කාට ඌමෙද මම ගැහුවේ ඌට මේ උත්තෝ බොරු කියන්නේ අයියෝ දුරින් ගෙවුව බං ලොල්ලේ සුබි ගහපන් උතන ඉන්න කිල් දාපන් අයියෝ දුරින් ගෙවුව පයින් ගහලා මරනවා. එන්නරේ ගන්න මට ඩවුන් ඩවුන් වන්න එළියේ ඉන්න මෙතන එළියේ ඉන්න හරි, හරි. ඔව් එළියේ කී උදාම මඩක් ගෙවේ එනම ගහන උට තමයි ඌ කොහෙන් හරි එයි දැන් ඔය එතන ඉන්නේ මෙතන ඉන්නේ වරෙන් ඉතින් අතන ඕලා මෙතන ගැස්සින් මෙතන ගිහින් ඉන්නේ. වාහනයක් එහෙම තින්නේ පණ්ඩව රූබි ෂෝන් එක සැර නෑ බා One මෙතන team's මෙතන gone. මෙතන හීල් ඩවුන් නෑ කරනවා ඌ ඩවුන් නෑ දැන් හීල් Left වෙනවා out. පවරක් තිය ආරුව අල්ලන්න ආවා හරි ඕම ඉඳන් ගහත හැකිය දුවත් දාන්න නැද්ද ඉතින් ඔයද ඉන්නේ බා ඔය පල්ලෙහා ගැට්ටේ බෑ මං ගැහුවා බං හීල් කරා බං ඌ ආයේ හීල් ඌ හීල් ඌ යන්න එපා ඕපන් එකේ මෝඩයා හරි හරි මේ මට එන්නේ රූපි අය ඒවා කොහෙන්ද ආවේ
අර පැත්තේ අනිත් පැත්තේ අර රූපික පැත්තේ. ඕපන් නේ පැත්තේ අනිත් රූපික පැත්තේ පැත්තෙන් මේ පල්ලෙහාට ගියද? මාක්කයක් ගහපන් බං. මේ අන්න ඒක. ගහපන්. මල්ලාගෙන තියෙන බයිසන් එක. අරුට වැල්ල වෝල් එක කඩහන් ගහපන් ඉලබ අර වෝල් එක කඩහන් මුට මුගේ බෝල් කඩ ගහට කවල් වුණා අරේ රු එන්න ඕනේ දැන් සෝන්තරේ. රුබි කිල්ල එක ආවද නෑ මට නෑ, ආවේ නෑ මයි ඉල්ල මට ආවේ නෑ ඉල්ල බං කවුරු හරි ගැහුවේ වෙන කිල්ල පන්ද ඒක අපේ ගෙන්නේ එහා පැත්ත මම ඩවුන් කරේ එහා පැත්ත එක බැන්නවා. ඉවසෙන්. රුබි ඔලු දීප රුබි මේ කැව් ඔය මෙතන වනේ ඔලු දීප රුවතියන් මොන්කට ගහපන්. අනේ උට එකයි බං. රුබි වෝල් ඉවරයිද? කිල The final champions මගේ මැෂින් ගන්න එක ඒ කිල් බල බල ගහන්න බෑ මේ ආන්තිවිකා මෙතන බං මොකක් ඉරෙක් කරන එහෙම ඊසි වැඩි බං. ඊසි වැඩි බොයිස්. අයින් වලාන් කවුද බං දන්නේ බං මට ජැට් එකක් බලන්නවත් තියන්නේ නැහැ ගහපු ගහිතර. නේ කිව්වනේ ගහන එක බූයා එච්චරයි. මේක මේ ප්ලේසී බං මේ ගේම් එක රෑන්ක් එක බලද්දි රීෂන් එක බලද්දි රෑන්ක් බග් වෙලා නැතුව මේ මගේ මේ හෙරොයික් වන් නෙමෙයි තියෙන්නේ. ඔය රෙඩි තියන්කෝ. ඕ බග්ගලා රෑන්ක් බග් වෙලා තියෙන්නේ හරිද? ගන්න ගිල්ඩ් එකට කියලා දාලා තියෙනවා. ඔය ඉන්නේ සැන්ටා ඉන්නවා මචං. පීඩා ඔය සැන්ටා ඉන්නවා කට්ටිය ID දාන්න ගිල්ඩ් එකට එන්න කැමති කට්ටිය ID දාන්න මචං ඔය ලයිව් chat එකට. ඔයාලට රික්වෙස්ට් එකක් එක්ක ගිල්ඩ් ඉන්විටේෂන් එකක් එයි. ඉන්ටර්විව් කරනවා අපි කස්ටම් එකක් දීලා ඒක එහෙම කරනවා මේ ඒක නෙමෙයි මේ Discord එකෙත් කවුරු හරි ID එකක් දාලා තිබ්බ මට ඒක මීටර් නැතුව ගියා. ඌමා. මේ තව 500ක් ගහන්න ඕන බං පොයින්ට් තියෙන ඊසි වැඩි බං ඉතින්. මැච් එකකට 100 ගාන ගහමු බා මේ රු ගාලේ පොඩි ගණන් කියන්නේ කොහොමද? මේ මොකද්ද මේ අර බලයින සෙට් එක ලයික් කරමු මයිෂා. බලයින සෙට් එක ලයික් කරමු. යනා මේ මාව හෙන්න නැද්ද බං එනවා ඌ ගණන් ගන්න නෑ ඌ. යනා උටනම් හෙන්න වගේ ඉක්කාට හෙන්න ගහලා අකුරු වල උටනම් කුසු පාරක් එන්න දිවා ඒකයි. ඊරේ බං සාර්කේ මගේ KD එක 10යි බං ඔව් කියන්න එපා. කොල්ල බලනවනේ කොහෙන්ද ආවේ කියන කේටි. ආවු පස්මාක් වෙනවා කටි ලයික් කරගෙන යන්න මයිෂා. කටි ලයික් කරගෙන කටි ෂෙයා වෙන්න ඕනේ ඉතින් බොයිස්සා. කටි ෂෙයා වෙන්න ඕනේ. නිකන් ඉන්න එපා මයිෂා. අපිට 10k වලට තව 500යි. dropping. Let's see where they land. 10k වලට 500යි ඕනේ බොයිස්. වරින් බම් බහින් එකට බෑ පීක්යන් කොහෙට හරි බෑන්කෝ. කියලා කාප් දැන් කොහෙට හරි බෑන් කියලා මට කියලා දුන්නා. කිලක්වත් දැම්මේ නෑ නිකම්ම කාලා වාරි කොංජා පැන. ඉලක් දාලා ඇරුනේ කොංජා පැන. පීක් යමන් එන අපි ඔක්කොම උඹලා එන්න එපා කොම් පීක් නෑ කියන්නේ නෑ එපා ඉතින්. උඹ එන වැඩනේ යමන් ලංකාපියෝ උඹ එනෝ ඔන්නෝ එඩෝ උඹ පීක් බහින්නේ වැඩලු. යනා මේ ඒ එනිමි බහින්නෙත් නෑ බා එනේ බහිනවා බං. ඔබට ඒ පේන්නේ ලයිව් නැද්ද? එක බලාගෙන ඉන්නේ වරින් බා ඔබට පේන්නේ නැද්ද ඔය බහිනවා? මම ඉන්නේ කියලා නෑ බං රූබී වෙනදා වගේ එක එහෙම බහින්නේ රූබී ආවා කියලා දැනගත්තා බෝ. උගේ ආවත් කක්ක ගෑවෙන නුන් බං යන්නේ උඹ ගාව ඉන්නේ අනේ මගුල මන් දැක්කේ නෑ බව්ව. ඊයවා. සි ගන්න ගන්නෑ මේ ජනා ඔක්කොම ගන්න ටික ගත්තා බං එක ගහන්න තිබ්බ බං. මගුලක් කරනවා මං ඉඳගෙන. එක ඩවුන් ඉරක් කරා. ඊසි වැඩි. එන්න මෙතන මේ සුබ්බඩ දින ගනින් ඇවිල්ලා මේ දෙන්නයි හිටියේ හරියද? දෙන්නටම ගැහුවද? ඔව් දෙන්නටම ගිහුවා එහෙනම් එච්චරයි. එහෙනම් ඉවරයි. බං දෙන්නෙට ගැහුවේ නෑ බං බොරු කියන්නේ මේ තියෙන්නේ බා එක බොක්ස් එකක් ඒ තහංගේක දෙකකට ගැහුවා නම් හරි ඈ. දැන් කිල් කීයද ගියාන් උඹලගේ? අපේ කිල් කී දියාංකෝ මොඩියෝ දෙන්න. මගේ එකයි ඉතින් ඒකනේ ඒ මං විතර මේ මං කිලක් දාලා තියෙන උඹලා එන්න වැඩෝ ගියාවා ඉතින් මෙතන එකයි ඉඳීදී ඔතන එකයි හිටියේ. දෙකක් කිව්වා බං දෙකක් ඉන්දියට අනිත් එක සිප් ලයින් එකෙන් යන්න ඇති ඉතින් කෑව ගම. ඉන්න බෑ එහෙනම්. දෙන ටීම් දෙකක වෙන්න බෑ එන ටීම් දෙකක වෙන්න බෑනේ. මේ මුව වීසි කරලා දාපන් තහන්
ඉම හොඳටම දැක්කමන් දෙනෙක් ඉන්නවා. ඒක නෑ කොහොමද දන්නවද දැක්කේ? මගේ ස්කිල් එක තියෙනවනේ බා. අර මේ හැක් ස්කිල් එක. කෙලින්ම ගියාම පැනල් එකේ ESP එක කියලා. ඒක කියන්න එපා මේ. ඇත්ත. ලයිව් එක ලයිව් නේද? නෑ ලයිව් නෑ. තාම දාලා නෑ ලයිව්. නෑ උලන්නේ. මේ ඕක ESP එක වැඩ කරා. ESP එක කියන්නේ මීටර් 100ක් දුරනේ පෙන්වන්නේ. ඒකෝ ඇන්ටනා. එන්ටනා. දැන් ඔබට පෙන්නනවා දාරු කොතනද කියලා. අර කොයි හරි ඉන්නේ කියන්කොද? ඒ කියන්න බෑ. මොකද වෙනවනේ. වෙනවා. ගැරිනකින් අහන් ඉන්න බෑ මේවා. ඈ? ගැරිනකින් අහන් ඉන්නේ දැන් අපි කතා කරන්නේ. එහෙනම් කියන්න එපා. කියන්න එපා. අඩෝ බලයින්න සෙට් එක ලයික් කරමු මයිෂා. බලයින්න සෙට් එක ලයික් කරමු. ගතියක් නැහැනේ බලන්න ඉන්නේ. බලන් ඉන්නේ උන් කිසි ගතියක් නෑනේ බොයිස්. යවාරක් දාලා ගන්න. ඒත් ඉන්නවා පොඩයි. කීට්ටයක් ගන්න කුද වෙන්න මේ UMP එකක් හම්බුනක් දියා. ඇන්ටලා ඉන්නවා. යනවා බෑන්ඩුනා. කොහොමද බෑන්ඩ් අපි ආවා. ඇයි මොකද්ද ඕන් කරන්නේ යාද? හැක් එක ඕන් කරන්නේ යාද? ගහන්න හරිද? මං හිතුවේ තමන් මාව අඩුම තරමේ හැක් පූල්වත් වැටිලාද කියලා බං ගහපු ඉන්නද? ඉදහංකු මං උඹේ අයිඩිය උඹ යවන්න. වැටුනේ ඉතින් උඹ. උඹ යවන්න. ඔය යවන්න දැන් යවන්නද ගියහන්කු? ඉදහංකු තව ස්කෝ 2 3යිනේ උඹට දාන්න තියෙන්නේ. ඒ දාන්න ඔන්න මෙන්න තියලා තෝ යවනවා. සඳුවේට යවන ID එක. ටීක යවනවා. අපි කෙලවමුට. 10k වලටත් 500යි මගේ 4900ටත් 500යි. ඒ වුණාට උඹ ඉක්මනට ගහනවා මේක ඉක්මනට වදින්නේ. ඒකයි හිතින්නේ. මොනෝකනේ ප්‍රශ්නේ. අඩෝ මේ ඉක්මනට ගැහුවා නේද බං? ස්තුතියි මාව දිරිමත් කරා. ටීම් ඔක්කොම ඊට කලින් උඹ වැන්ඩුලා ගියාම මේ මෙතන මේ පැරපෙල්ල එකක් තියෙනවා ෆ්ලේම් එකක්. හීනියට රෝල් කරා. රෝල් කරලා ගාන රුබි පුකේ. ඒක කරන්නේ බා. උඩ රීජන් ගන්න වෙන්නේ නැහැ. උඩ වර දෙපැත්තට තමයි වැනි වැනි යන්න වෙන්නේ. රුබි අර hina උනේ වන් ආසයි වගේ උනාට එමෙති නේවදි වෙන්නවට ඒකට උට ටිකක් දැනුණා වගේ සීන් එකක් තියෙනවා කලින් දැම්ම නේද ඔකට පොඩ ෆීලිං විශ්ුණා යා ෆීලිං ආසම් වුණා ඩයල් එකේ දැන් ජුට හොුන් වෙලා ඉන්නේ ඒ ගන්න දෙයක් නැතු ඉන්නේ රීජන් ගහන්න බෑ කව යනවා යන් ගහන්න ඇයි උඹ ඉතින් සීරියස් වෙලා ගහන්නත් ඕනේ සීරියස් එක රීජන් එකනේ ඉන්නේ රීජන් ගහනවා නම් ඔහොම ගහන්න බෑ දෙන්නෙක් ගන්න අම්බෝ අම්බෝ ඊයේ සීරියස් වුණාම හරිද ඊයේ සීරියස් වුණා කිල් 18යි බං මේ කතා හින්දපා මට හබම් මුංගලේ එන්නම සීරියස් එකක් ඊයේ උනේ හරිද ගහන එක හෙඩ් විතරයි යාරික ස්කෝප් කරලා තොලු ගහන්න අපි ඔව් බං ස්කෝප් කරත් ඔරු විතරයි යනා පුළුවන් නම් යවල වෙන්නන්න පුළුවන් නම් යවල වෙන්නන්න යනා ඕපන් චලෙයින් ඊමන්නම් ගායි මොකද්ද කිව්වේ ඇහුන්නේ නේද අපහාස ඇයි කුඩුක් නෝනට කියලා දාලා දෙනවා සැන්ටයි ඉන්නෝනේ මේ නෝනට අපහාස කරනවා රබ් බෝලෙන් නැහැ කො ළඟට වරේ මේ එකකට වරේ එක තැනකට වරේ ඒ මොකටද ටිකම අල්ලන්නත් එපා ඒ මේ මොකද නේද රයිෆල් එක AR එක ඒක නම් මතකනේ ECS මං ලෝඩ් අවුට් එක දාලා නෑ අනේ මේ ලොල්ලෝ මට පේනවා මේ කරුණා කරලා දාපන් මේ බලන්න ඒ කොයින්දියා ඒ මේ බලන්න මේ ඒ කොයින්දියා දැන් අපිට ගහලා යනවා බං උඹලා ඒ දෙන්න රූබි. නටන්න ගත්තොත් මේ සහන් ඒ දාලා ගියම් බං මට ඒක මොනවාද අයිරියන් දුන්නේ ඔය මේ ග්‍රැනේඩ් තියෙන තැන ඇති මේ බලන්න මිටියක් වගේ එකක් මොන දැම්ම සහන්ට ආවනේ මොනවද දැන් කෝ මොකද්ද කොහොමද දාන්නේ මේකෙන් ඔය මිටියක් වගේ එකක් ඇති හරියද ඉතින් ඔව් මොකෙන්ද කොහොමද මේ දාන්නේ මිටිය ඔබලා ඒක අර කොහෙද යකෝ ෆයර් මිටියක් බටන් එකෙන් තියෙන්නේ? ඔබලා කොහෙද මිටියක් තියෙන්නේ මේ තියෙන්නේ තියෙන තැන ඊට බං. පස්සේ හරි අර ඒක ඔබපන්
ඊට පස්සේ උඹට දැන් මම අප්ග්‍රේඩ් ඇති. එකක් ගහන්නත් තියෙන්නේ. මම ඇති මගේ AC80 ඔබලා 500 ගියා. උඹේ AC80 නේ. මේ AC80 ගහන්න බෑ. නෑ පුළුවන්ම. හරිද දැන්? දැන් අපිටත් ඒ වැඩේ කරා. ඉතින් උඹට කොයින් 600ක් හරි. දැන් අපිටත් ඒ වැඩේ කරා. මගේ AK මම දාලා නැහැ නේ උඹට තමයි කරන්න වෙන්නේ. මගේ AK එකට දාපන්. AK එකට දාපන්. ඉතින් උඹට කරගන්න බලන්න. මේ තියෙන්නේ බාණ්ඩේ. AK එකට දාගත්තා. කට්ටිය ලයික් කරමු මචං. මේ UMP සෙට් උනේ නැද්ද? නෑ ස්කෝප් එකක්වත්? නෑ ඒකත් ගන්න නෑ. තපන් ඒකත් ස්කෝප්. අරගේ අප්ඩේට් කරාම මේ මොනවද accuracy වැඩි කිව්වනේ. නෑ ඒක මේ සයිලාන්සේ ඒවට ටික මම වෙනවනේ කියනකොට UMP එකකුත් ඔක්කොම හම්බුණා. හම්බෙන්නේ. වාසීබ. UMP එකත් සෙට් වුණා. ස්කෝප් එකත් හරි. කොහොමද දැන් ගහන්නේ දැන්? එනිමි මේ සහන් මම මේ කොයින් 600 දෙන්න මට අරක දාන්න දී. මේ මම මෙතන මොකද්ද කාට උඹට? වැඩිද මට ගහපන්. මගේ SMG වෙපන් එකක් තියෙන එක. අප්පා ක්‍රෝනෝ ලොල්ලා දාගත්ත මෙඩි ගහනවා බං ඌ මගේ ඉස්සරහා මේ අම්මට සිරි වෙනවා. මොන් වෙන් ගහපන්. ඒ වැදිලා ජනා මුඩ අප්පා තුනක් ඉන්නවා බං පහපන් ජනා ඒ උණු වරෙන් ඉක්මනට. ගනින් ටයිගේ මාව ගනින් උඹේ අරුව අල්ලපිය අම්බේ. Wow. Full teams back. එතන ක්‍රයිසිස් එකක් කියලා තියෙන්නේ. කවුරුත් කෑ ගන්න එපා. තව ඉන්නවා හරි පැනික් වෙන්න එපා. පැනික් වෙන්න එපා. මොනවද අරු වෙලා තියෙනවා කිව්වේ ඊට මොකද්ද ක්‍රයිසිස් එකක් වෙලාලු. අනේ උඹේ ක්‍රයිසිස්. අනිත් එක අල්ලන්න යන්න කියලා UMP තියෙනවා. ඔය UMP UMP මට හම්බුණා. ඒක නැත්තම් කොරයි අතනවා. මට මේ දාලා තියෙන කොමගේ UMP. UMP ටත් හයි කරා මම සල්ලි දෙන්න මම කොයින් දෙන්නේ නැහැ. ඔය කොයින් දියා බලන්න. යන්න ළඟට වරෙන් මගේ. කොහොමද වෙන්නේ? ටිකට් ඩවුන් ඒ පැත්තෙන් කරා අරන්ට මේ දාගන්න ගියාම බා. කොයින් දහ අර කොයින් ටික shape දාහන් එක. උඹට වැඩි, අප්ග්‍රේඩ් වැඩි. එක දැම්ම උඹට අප්ග්‍රේඩ් එක දැම්ම කොයින් ටික තියන් ගොඩ. මගේ 700ක් තියෙන වැඩි පුරු තියෙන. ඒ ජනමයි කිලාවේ ඒ නෑ උට වැදිලා ගහ. ඒ මේ වෝල් අනේ මේ ගහපම් මේ කූනෝ ඒ මගේ වෝල් පිටේ මේ අරයා මේ වෙන වැඩ කියලා හිතාගෙන මේ යන්නේ බං රෂ් කරන්න. මම ගැහුවා ඉතින් ආවේ නෑ නොක් කරපු එකක්වත් ඔන්න බෝල් කඩනවා. ඔය මැරුනේ බෑ. හරි ගෝ බෑ ජනා ෂොප් එකට ගෝ. මේ ෂොප් එක ගාව වලියා හරි වලි තමයි අපි හොයන්නේ බා. Who's gonna bring home the trophy? හරි බඩු පාරමාත් බඩු පාරවල් ගහනේ ටයිගරේ ඔතන ඉන්නවා. කොහෙද උඹ යන්නේ ඔය? මේ හොහෙන් ගින් අල්ලහන්කෝ මුව. ඒ ලොල්ල වැඩි කරා මට අප්පා ලොල්ල මේ ගෙඩියරු. අරු ඉන්න ලොල්ල සතින් බං අයියෝ. ටයිගර් බෝල් අටයක් ගැහුවා හැල්ලුවා. ටයිගර් දානේ වායි අයියෝ මේ සතින් බෝල් එක දෙන්නේ මේ සතින් හරිද? බලාගමු ඔය බලහන් නොක් කරපු එකක්වත් ආවේ නෑ බයි එපා වෙනවා අයියෝ බලාගමු. ඇංගිලා ඉන්දියා එනකම් හරිද? කවුද කෑවේ ගම? මගේ ස්ට්‍රෙස් නගිනවා එස්නාදිනම් කොහෙටද? නගිනා දැන් හිත මුදුනට නැග්ගද? ඩෝ අවුල බං. ස්ට්‍රෙස් නැග් විශ්වාස මොකද එව්ව බං. කිව්වා ගොබ්බයට අබ්බක කිය. තමයි වික්කේ බා. රෂ් කරන් ගියා එන වෙඩ්ඩෙක් වගේ. මම ගිහලා නොක් කරත් එක්ක උඹ තමයි ආවේ නැත්තේ මොංගල මේවා දාන්න නෑ උඹ ඉන්න එක ඒ නොකේ එතන ඇතුලේ වලියන්නේ ගියේ එච්චර ගෝයේ නොකේ කිපිසාචය වගේ යනවා. කෑවා වැඩි. උඹ ජනා තමයි අර එනමියා ඉන්නව අතර නැමිලා මූට අර ස්කිල් එකෙන් පේනවා මූ දැක්කේ නෑ වගේ ගියාවා නැවිලා ඉද්දි පේන්න මම බීතුවද ඌව පෙන්නා ඌ මටත් වෙන්න මං උඹට කිව්වේ එතන ඉන්නවා කියලා උඹ කොහෙද බන් නැවිලා ඉද්දි පෙන්නන්නේ නෑ
එයානේ පෙන්නනවා උඹ හිතුවද මේ ඊහරගේ කිල් 4ක් ගියා පැත්තෙන් ඇවිල්ලා කෙලිය කියලා දාලා තියෙනවා. කට්ටි ෂෙයා කරමු මයිෂා. ලයිව් එක බලගෙන කොල්ල සෙට් එක. බොරු කරන්න එපා. ලයික් කරලා ෂෙයා පාරක් දාන්න. ඒ මුගේ 3ක් ඇයිද බං රූබිගේ? ඉතින් උ 3ක් ගහලා තිබ්බේ. තුන පාන්දර අඩෝ. ගහලා මම කියලා මගේ එක්ක දාලා තමයි මොකද කරන්නේ. නෑ එහෙම පුංජා කියන එක තොරෙන් ගහලා නේ. ඌ කොයිලේද මම එක දරුවක් නැහැ තමයි දැන් තමයි අප්පු කැරින් එකට කෝල්ලයක් දාලා කිව්ව පොයින්ට් දාන්න කියලා කොට දැම්ම බා. මාරම් පොයින්ට් ගහිල්ල ඒක. ඒක ඔයාගේ මාරම් පොයින්ට් ගහිල්ලන්නේ. ආයි හරි අපි නම් කාගෙන්වත් ඉල්ල ගන්න යන්නේ නැහැ අපි හරහා මිස බලන්න වුණාද සෙට් එක කියලා? ලයික් කරමු මයිෂා. බලන්න සෙට් එක ලයික් කැරින් එකේ ඉන්න මගේ අත්තේ බා. කරමු. අපි නම් කාගෙන්වත් ඉල්ල ගන්න නැහැ බෑ හැකියාවෙන් කරගත්තා මාත් දී හැකියාවෙන් තමයි අයින් එක. මොනවද කියනවා? මොනවද කියනවා? රූබි යන තැනකට එක්කම් ඵලයෙන් බා. ඔයා ප්‍රෝ කෙනෙක් නිසා අපි දන්නවා ඔයා ගහනවා කියලා ටීම් වයිස් කරනවා කියලා. එරික් කනංකෝ මිල් වලට යන්නේ මම මිල් ඉල් දේ පාර. පිටන්නේ මුලින් තමයි. අපි දැක්කනේ අපි කපු හැටි. යන එකගේ යමල්ලකෝ. දැම්ම බහැපල්ලකෝ. මේ ජනානා විකුණු ඈ යකෝ තෝ මම කුරුල්ලව දාලා නෑ පැල්කන්න. කුරුල්ලෙක් දාන්න ඕනේ නැහැ. කුරුල්ලා ඉන්දියන් එකත් කුරුල්ලෙක් වැඩක් නැහැ. දැන් බහිනවා දාන්න ශරීරය. ඕනේ බා. කුරුල්ලොන්ගෙන් දැන් වැඩක් වෙන්නේ කුරුල්ලනේ බා. වැඩක් වෙන්නේ නැහැ මිල් එක මැදට දැන්. what the hell? පින් එක. පයින් බ්ලොක්. අප්පෝ ගේම් මේ වින් එක නෑනේ.